2022 අවුරුද්දත් හිමීට ඇවිත්. සෙලින් පැත්තෙන් ගත්තම නම් 2021 අවුරුද්ද ස්මාර්ට්ෆෝන් ඉන්ඩස්ට්‍රි එකට ගොඩක් හොඳ අවුරුද්දක් වුණා. හැබැයි සප්ලයිස් වගේම මැනුෆැක්චරින් ගත්තම නම් ඒක එහෙම වුණේ නැහැ. මොකද ඔයාලා දන්න විදිහට චිප් ෂෝර්ටේජස් ප්‍රශ්නේ වගේම චීනෙ පැත්තෙන් ආව මැනුෆැක්චරින් ප්‍රශ්න මේකට හේතු වුණා. ඉතින් මුළු ලෝකෙටම වගේම ලංකාවටත් ওই ප්‍රශ්නේ ලොකෝටම බලපෑවා. හැබැයි ලංකාවේ අපිට තවත් ප්‍රශ්නයක්. ඒ මොකද කිව්වොත් ඩොලර් ප්‍රශ්නේ හින්දා ගොඩක් ස්මාර්ට්ෆෝන්ස් වල ස්ටොක්ස් ලංකාවේදී බලා ගන්න පුළුවන් කමක් නැහැ. ඔය හේතු හින්දාම කම්පැනි එකෙන් මොන ගාන කිව්වත් ලංකාවේ සමහර සෙලර්ස්ලා එයාලගේ මාජින් එක කලින්ට වඩා ගොඩක් වැඩියෙන් තියාගෙන විකුණන්නත් පටන් අරගෙන. ඉස්සරහට මේ ප්‍රශ්නේ තවත් දරුණු වේවි. හරි. ඉතින් මේ චැලෙන්ජස් එක 2022 දින ස්මාර්ට්ෆෝන්ස් කොහොම වේවිද? මේ අවුරුද්දේදී රිලීස් වෙන්න තියෙන ස්මාර්ට්ෆෝන්ස් වලින් 150කට වඩා 5G SoCs එක රිලීස් වෙන එක අනිවාර්යයි. තවත් පැහැදිලි කරනවා නම් අනිවාර්යෙන් ඔක්කොම ෆ්ලැග්ෂිප්ස් එන්නේ 5G කියලා කියන දෙයක් නැහැනේ. ඒ වගේම ප්‍රීමියම් මිඩ් රේන්ජ් ස්මාර්ට්ෆෝන් ඩිවයිසස් වලින් 160ක් 70ක් විතර 5G වේවි. එතකොට බජට් මිඩ් රේන්ජ් වලින් ආසන්න වශයෙන් 130ක් 40ක් විතර 5G වේවි. ඔයාලා දන්නවා ගිය අවුරුද්දේ රිලීස් වුණ Android ස්මාර්ට්ෆෝන් SoCs වල ක්ලියර් වින උනේ Snapdragon 888 කියලා. හැබැයි මේ අවුරුද්දේදී එයාලට ෆයිට් එකක් දෙන Dimensity 9000, Exynos 2200 වගේම Google Tensor වගේ SoCs වලට පුළුවන්කමක් තියෙවි. ඒ වගේම Qualcomm ලට තව එක challenge එකකුත් තියෙනවා. ඒ තමයි Google, Samsung, Huawei. එතකොට Apple වගේ companies එයාලගේ SoCs එයාලම ඩිසයින් කරගන්නවා වගේ ලබන අවුරුද්දේදී Oppo. එතකොට Xiaomi වගේ ස්මාර්ට්ෆෝන් giants ලත් එයාලගේ SoCs එයාලම ඩිසයින් කරගන්න try කරාවි. ඔය SoCs නම් ගොඩක් වෙලාවට මේ අවුරුද්දේම රිලීස් වෙන එකක් නැහැ. හැබැයි මේක ගොඩක් හොඳ trend එකක්. හරි. මේ අවුරුද්දේ latest fabrication process එක 4 nanometer. Android වලදී වගේම ඊළඟට එන්න තියෙන Apple A16 SoC එකත් 4nm foundry එකක හැදේවි. ඒ වගේම අවුරුද්දේ අන්තිම වෙද්දී ඔය හැමෝම 2023 රිලීස් කරන 3nm SoCs ලෑස්ති කරගනීවි. ඒ වගේම තව එක දෙයක්. ඔය හැම එකෙන්ම එක වෙන්න කැමති අය එක්කෙනෙක් දෙන්නෙක් අවුරුද්දේ අන්තිම වෙද්දී 3nm SoC එකක් එක්ක ස්මාර්ට්ෆෝන් එකක් රිලීස් කරොත් පුදුම වෙන්න එපා. ඉතින් අන්තිමට SoC එක පැත්තෙන් කියන්න තියෙන්නේ 12nm වලට වඩා වැඩි ෆැබ් ප්‍රොසෙස් වලින් එන ස්මාර්ට්ෆෝන්ස් වලට ගිය අවුරුද්දේදී වගේම මේ අවුරුද්දේදීත් ලොකු තැනක් ලැබෙන එකක් නැහැ කියලා. කැමරා එක පැත්තෙන් කල්පනා කරනවා නම් Samsung මේ ළඟදී රිලීස් කරපු 200MP ISOCELL HP1 sensor එක දාපු ස්මාර්ට්ෆෝන් එකක් හරි දෙකක් හරි මේ අවුරුද්ද ඇතුළත රිලීස් වෙවි. හැබැයි අපි දන්නවා A list එකේ S22 Ultra එක නැහැ කියලා. ඒත් ඔයින් එකක් හරි නැත්තම් ඉතින් මුලින්ම එන ඩිවයිස් එක වෙන්නේ Xiaomi 12 Ultra. ඒ වගේම අනිත් ගොඩක් ෆ්ලැග්ෂිප් ස්මාර්ට්ෆෝන්ස් වල 180MP sensor එකක් බලා ගන්න පුළුවන් වේවි. තව ඉන්ටරෙස්ටිං දෙයක් ගැන මතක් කළොත් මේ සැරේන ෆ්ලැග්ෂිප්ස් වල එක ප්‍රයිමරි sensor එකක් නැතුව දෙකක් මේවි. ඇත්තටම මේක නම් ගොඩක් හොඳ මූව් එකක්. මොකද පික්සල් කවුන්ට් එක ගැන ලොකුවට වොරි වෙන්නේ නැතුව sensor එක පැත්තෙන් quality වැඩි කරලා software පැත්තේ optimizations වලින් picture quality එක වැඩි කරනවා නම් නියමයි. අපි බලමුකෝ mid range devices ගැන කතා කරොත් ඒව වල එන ලොකුම pixel count එක 180MP වේවි. මොකද කිව්වොත් ගොඩක් premium mid range devices වල ඔය pixel count එක තියෙවි. ඒ වගේම budget mid range devices වල primary sensor එක 64MP නැත්නම් අඩුම 50MP වත් තියෙවි. ඒ වගේම 2MP වගේ පොඩි sensors දාලා camera count එක වැඩි කරන්න බලන්නේ නැතුව දෙන කැමරා එක හොඳ quality එකෙන් දෙන්න මේ අවුරුද්දේදී හැමෝම try කරාවි. එහෙම නැතුව මේ 2022 දී පොඩි කැමරා දාලා කැමරා count එක විතරක් වැඩි කරන්න බලාගෙන ඉන්නවා නම් අනේ එහෙම කරන්න එපා. අපි පව්. ඇත්තටම ඔයාලා දන්න විදිහට charging speed එක වැඩි වෙන්න ඒකත් එක්ක යන එන වාසි අවාසි තිබුණත් හැම Chinese smartphone giant කෙනෙක්ම අනිවාර්යෙන් 100W වලට වඩා වැඩි fast charging speed එකක් එයාලගේ premium level smartphones වලට දෙන්න හදාවි. මෙතනදී මම කියන්නේ එයාලගේ flagships ගැන විතරක් නෙවෙයි. හැම manufacturer කෙනෙක්ම එයාලගේ සමහර high end mid range smartphones වලටත් ওই charging technology එකම දේවි. හැබැයි එතකොට Apple නැත්නම් Samsung වගේ කට්ටියගෙන් 25W වලට වඩා වැඩි fast charging එකක් බලාපොරොත්තු වෙන්න නම් එපා. ඒ වගේම මේ අවුරුද්දේ රිලීස් වෙන තියෙන හැම Android flagship එකකම එතකොට premium level mid range devices හැම එකේම battery එක milliampere 5000කට වඩා වැඩි වෙන එකක් නැහැ. Apple ඇරෙන්න අනිත් ඒවල ඕක 4000කට වඩා අඩු වෙන එකකුත් නැහැ. ඇත්තටම කිව්වොත් මගේ අත්දැකීම් වල විදිහට නම් milliampere 5000කට වඩා වැඩි battery එකක් ඔය ෆෝන් වලට අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මම වගේ average user කෙනෙක්ට ඔය 12nm වලට වඩා පහළින් ආව 8 7 5 වගේ SoCs එක මේ අවුරුද්දේ රිලීස් වෙන ෆෝන්ස්
බය නැතුව දවසක් යූස් කරගන්න පුළුවන්. අනික ඔය ඔච්චර කියන තරම් ස්පීඩ් එකේ charge කරගන්න පුළුවන් නම් ඔච්චර ලොකු බැටරියක් අවශ්‍යත් නැහැනේ. ඔන්න මේ තමයි අලුතෙන් ආව සෙට් එකට අපේ channel එක subscribe කරන්න දෙන වෙලාව. channel එක sub කරලා වීඩියෝ එකට like එකකුත් දාගෙන ඔයත් අපේ iLankan කෙනෙක් වෙන්න. එතකොට ගොඩක්ම budget mid-range devices වල මිලිඇම්පියර් 5000-60000 අතර බැටරි එකක් තියෙවි. සමහර වෙලාවට කලාතුරකින් ඉතින් ස්මාර්ට්ෆෝන් එකේ වෙන කිසිම දෙයක් මාකට් කරන්න නැති වෙනකොට නම් බැටරි එක පොඩ්ඩක් වැඩි කරලා massive 6500 බැටරි නැත්නම් 7000 mAh බැටරි monster වගේ tagline එකකුත් එක්ක ස්මාර්ට්ෆෝන්ස් එන්න බැරි කමකුත් නැහැ. ඒ වගේම රිලීස් වෙන තියෙන ඔක්කොම ස්මාර්ට්ෆෝන්ස් වල 90Hz වත් refresh rate එකක් තියෙන display panel එකක් ඒවි. හැබැයි ඇත්තටම මම නම් කැමති refresh rate එක ගැන වැඩි හිතන්නේ නැතුව ඔක්කොටම AMOLED panel ආවනම් තමයි. හැබැයි මෙහෙමයි. සාමාන්‍යයෙන් හොඳ ස්මාර්ට්ෆෝන් එකක් select කරනකොට display panel type එක බලන්න ඕන ප්‍රධාන සාධකයක් වේවි. ඒ වගේම 2021 දී gaming smartphones වල විතරක් ආව 144Hz refresh rate එක සමහර flagship වලත් මේ අවුරුද්දේදී අපිට බලා ගන්න පුළුවන් වේවි. එහෙම නැති වුණත් ඉතුරු flagship වලයි ගොඩක් ප්‍රමියම් මිඩ්-රේන්ජ් ස්මාර්ට්ෆෝන්ස් වල යන ඩිස්ප්ලේස් අනිවාර්යෙන් 120Hz රිෆ්‍රෙෂ් රේට් එකකට සපෝට් කරાવી. එතකොට හැම ඩිවයිස් එකකම ස්ක්‍රීන් එක around 6.5 නැත්නම් 6.6 inches වගේ වේවි. මොකද ඊට වඩා ලොකු ඒවා අපේ අතේ තියන් ඉන්න කරදරයි. ඒ වගේම ඊට වඩා පොඩි වුණොත් ගන්න පුළුවන් entertaining experience එක අඩු වෙයි. ඉතින් මම කලින් 8 Gen 1 SoC වීඩියෝ එකේ කියපු විදිහට මේ ඩිස්ප්ලේස් වල maximum resolution එක වෙන්නේ 2K. හැබැයි ඒ ඉතින් ෆ්ලැග්ෂිප්ස් වලනේ. අනිත් හැම ඩිවයිස් එකකම අනිවාර්යෙන් Full HD+ දෙවි. දෙන්නම බැරි සමහර budget mid-range devices වල Full HD නැත්නම් HDR-වත් පුදුම වෙන්න දෙයක් නැහැ. 2022 දින ඔක්කොම ෆ්ලැග්ෂිප්ස් එන්නේ Android 12 එක කියලා කියන දෙයක් නැහැනේ. ඒ විදිහට බැලුවම මේ අවුරුද්දෙත් අපිට හැම ස්මාර්ට්ෆෝන් එකකම Android 12 බලා ගන්න නම් බැරි වේවි. හැබැයි කට්ටියගේ ෆ්ලැග්ෂිප්ස් ටික රිලීස් කරාට පස්සේ සැලකිය යුතු ස්මාර්ට් ප්‍රමාණයක් inbuilt Android 12 එකක් තේවි. ඔය ෆ්ලැග්ෂිප් එක රිලීස් වෙනකන් අවුරුද්දේ මුල් මාස ටිකේදී එන ගොඩක් ඒවා ඉන්නේ 11 එක. ඊට පස්සේ අවුරුද්දේ මැද වගේ ඉඳන් ප්‍රීමියම් මිඩ් රේන්ජ් ඩිවයිසස් වලට Android 12 දීලා ඊට පස්සේ එන හැම එකකම inbuilt Android 12 ඒවි. හැබැයි මේ අවුරුද්දේ නම් 64GB ස්ටෝරේජස් තියෙන ඩිවයිසස් රිලීස් වෙන එකක් නැහැ. හරි රිලීස් වුණාම කියමුකෝ. හැබැයි ඒත් ඒ කලාතුරකින්ම වෙන්න ඕන. මොකද මෙතනින් ඉස්සරහට 128GB ස්ටෝරේජ් එක අනිවාර්යයි. එතකොට iPhone 13 Pro variant දෙකේ තිබුණා වගේම 1TB storages options Android devices වලත් මේ අවුරුද්දේදී බලා ගන්න පුළුවන් වේවි. සමහර වෙලාවට iPhone 13 Pro වල 1TB option එක තිබුණ හින්දා ඊළඟ iPhone එකේ 2TB තියෙන්න බැරි කමකුත් නැහැ. RAM එක ගත්තම premium mid range වලදී අවුමේ 6-8GB වේවි. flagship වලදීත් ඕකේ 8 වලින් පටන් අරන් 16 වලින් නැත්තම් 20 වලින් ඉවර වේවි. ඒ වගේම budget mid range වලදීත් minimum RAM එක අපිට 4GB විදියට බලා ගන්න පුළුවන් වෙයි. හැබැයි ඊට වඩා අඩු RAM එකක් එක්ක Android smartphone එකක් එනවා නම් ඒ එන්නේ ඉතින් කරන්නම දෙයක් නැතිම වුණොත් විතරයි. හරි. එහෙමනම් අන්තිමට අපි හැමෝටම වැදගත් ප්‍රශ්නේ මේ smartphones වල prices කොහොම වේවිද? මෙහෙමයි. අපි මුලින් කියපු supplies වගේම manufacturing issues ඉඳලා ස්මාර්ට්ෆෝන්ස් වල ගණන් කොහොමත් පොඩ්ඩක් වැඩි වේවි. හැබැයි ලංකාවේදී ඕකත් එක්ක තවත් ප්‍රශ්න තියෙනවනේ. මට හිතන විදිහට මේ අවුරුද්දේ ස්මාර්ට්ෆෝන් ඉම්පෝර්ට් කරන එකට ලිමිටේෂන් වැටෙන්න පුළුවන්. ඒ වගේම අපේ රුපියල තවත් පල්ලෙහාට ගියොත් වෙන්නේ මේ ප්‍රයිසස් තවත් උඩ යන එක. ඉතින් හොඳ ස්මාර්ට්ෆෝන් එකක් ගන්න එක ලේසි වෙන එකක් නැහැ. ඒ වගේම බජට් මිඩ් රේන්ජ් කියන්නේ රුපියල් 50000ට අඩුයි කියන එක. රුපියල් 60000ට අඩුයි කියන එකට වෙනස් කරන්න වේවි. එතකොට ප්‍රීමියම් මිඩ් රේන්ජ් කියන්නේ රුපියල් 50000යි ලක්ෂය අතර නෙවෙයි. රුපියල් 60000යි 120000යි වගේ ගණන් වේවි. සමහර වෙලාවට ඊටත් වඩා වැඩි වෙයි. ඒ කියන්නේ අනිවාර්යෙන් ෆ්ලැග්ෂිප් එකක් ගන්න නම් අපිට රුපියල් 120000ට වඩා වියදම් කරන්න වෙනවා. දැන් නම් මේක ඇත්තටම ඉන්න හිතන රටක්. ඒ වගේම මිඩ් රේන්ජ් පැත්තෙන් ගත්තම Redmi Note 11 series එක. එතකොට Realme 9 series එක අනිත් manufacturers වලට ගොඩක් ලොකු තරගයක් දෙවි. ෆ්ලැග්ෂිප් පැත්තෙන් ගත්තම Exynos 2200 Note එකත් එක්ක එන S22 series එක. Xiaomi 12 Ultra වගේම Realme GT2 ලොකු වෙනසක් කරાવી කියලා හිතන්න පුළුවන්. එතකොට innovative designs පැත්තෙන් Xiaomi Mix Fold 5, Oppo Peacock, Samsung Fold වගේම එන්න තියෙන Samsung Flip වගේ smartphone එනකම් බලන් ඉන්න වටනවා. ඉතින් ඔය එන්න තියෙන ඔක්කොම වගේ high end flagship වල තියෙන 8 Gen 1 SoC එක ගැන විස්තරේ මෙතනින් බලා ගන්න. ඒ වගේම මේ තියෙන්නේ S22 එක ගැන විස්තරේ. මේ තියෙන්නේ Redmi Note 11 එක ගැන විස්තරේ. ඉතින් අපිව subscribe කරලා මේ වීඩියෝ එකට like එකක් දාගෙන යන්න අමතක කරන්න එපා.